1948 අපි නිදහස ලබන විට ආසියානු කලාපය තුළ අපි ආර්ථික වශයෙන් සෑහෙන ශක්තිමත් හිටපු රටක්. නමුත් නිදහසෙන් වසර 72කට පස්සේ අපිට ඉන්න වෙලා තියෙන්නේ තරම් ආඩම්බර වෙන්න පුළුවන් තත්වයක නෙවෙයි. මේ වෙන විට කලාපයේ බොහෝම රටවල් ආර්ථික වශයෙන් අපිව පසු කරගෙන බොහෝ ඉදිරියට ගිහිලා තියෙනවා. Some of these countries now belong to the first world whilst we are still called a developing nation. අපිට තිබුණ එක ප්‍රධාන ගැටලුවක් උනේ නිරන්තරයෙන්ම රජයන් වෙනස් වීමත් සමග රාජ්‍ය ප්‍රතිපත්ති වෙනස් වීමයි. 1956 1970 බලයට ආපු ආණ්ඩු විශාල ව්‍යාපාර ජනසතු කරා. දේශීය කර්මාන්ත රාශියක් ආරම්භ කරා. 1977 දී බලයට පැමිණි රජය ඊට පෙර රජයන් ගණනය කළ ආර්ථික ප්‍රතිපත්තිය සම්පූර්ණයෙන්ම උඩියටකුර කරා. දේශීය ආර්ථිකයක් වෙනුවට විවෘත ආර්ථිකයක් හඳුන්වා දුන්නා. දේශීය කර්මාන්ත විකුණලා දැම්මා. මේ ආකාරයට ප්‍රතිපත්ති වෙනස් කිරීම පිළිබඳ මෑත කාලීන උදාහරණයක් අපි දැක්කේ 2015 2019 කාලේ. අලුතෙන් බලයට ආපු රජයට අවශ්‍ය වුණා ඊට පෙර රජය කරපු සියලු දේවල් ආපහු හරවන්න. ඒ නිසා කොළඹ වරාය සෑදීම නතර කරා. විදුලි බලාගාර සෑදීම නතර කරා. අධිවේගී මාර්ගවල සැලසුම් වෙනස් කරා. රට පුරා මහා පරිමාණ ව්‍යාපෘති නතර කරලා දැම්මා. හම්බන්තොට වරාය විකුණලා දැම්මා. මන්තල ගුවන්තොටුපළ වී ගබඩා කරා. මේ ආකාරයට විටින් විට ප්‍රතිපත්ති වෙනස් කිරීම නිසා අපේ ඉතිහාසයේ බොහෝ අවස්ථාවන් අහිමි වෙලා තියෙනවා. බොහෝ කාලයක් අහිමි වෙලා තියෙනවා. දැන් අපි හමු වෙන අභියෝගය තමයි අපි අඩු ගානේ අනාගතේවත් සාර්ථක කරගන්නේ කොහොමද කියලා බලන එක. ඒ සඳහා අපිට තිරසාර ප්‍රතිපත්ති මාලාවක් අවශ්‍ය වෙනවා. His Excellency President Gotabe Rajapaksa won the 2019 election with 52% of the popular vote. Then his party won the 2020 general election with 59% of the popular vote. On both occasions, the same manifesto was presented to the people and people voted for this manifesto. It is true that we lost some time due to the COVID pandemic, but it is very clear from the speech delivered by His Excellency to this august audience that the government has not changed its core policies. The direction remains the same. සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශනයේ සතුටින් ජීවත් වෙන පවුලක් යන සංකල්පය යටතේ අපි විශේෂයෙන්ම අවධානය යොමු කරපු ක්ෂේත්‍රයක් තමයි නිවාස. අද නාගරික නිවාස, ග්‍රාමීය නිවාස, හා වතු නිවාස යන ක්ෂේත්‍ර තුන යටතේ වෙන වෙනම රාජ්‍ය අමාත්‍යාංශ තුනක් වැඩ කරමින් සිටිනවා. මේ අතරින් නාගරික මහල් නිවාස සංවර්ධනය මගේ රාජ්‍ය අමාත්‍යාංශයට තියෙන විෂයක්. අපි ඉදිකරන නිවාස ප්‍රධාන වශයෙන් වර්ග දෙකකට බෙදන්න පුළුවන්. ඒ අඩු ආදායම් ලාභීන් සඳහා වූ නිවාස සහ මැදි ආදායම් ලාභීන් සඳහා වූ නිවාස. අප විසින් 20 වසරේ ආරම්භයේ සිට මේ දක්වා අඩු ආදායම් ලාභී නිවාස 543ක වැඩ අවසන් කොට ඒව ප්‍රතිලාභීන්ට බාර දීලා තිබෙනවා. තවත් නිවාස 7246ක් මේ වන විට ඉදිවෙමින් පවතිනවා. මැදි ආදායම් ලාභීන් සඳහා කොළඹ, ගම්පහ, නුවර, අනුරාධපුර දිස්ත්‍රික්ක ආවරණය කරමින් මහල් නිවාස 3203ක ඉදිකිරීම මේ වන විට සිදු වෙමින් පවතිනවා. මැදි ආදායම් ලාභී නිවාස 470ක වැඩ අවසන් කොට බාර දී තිබෙනවා. මෙතනින් එහාට මේ නිවාස ව්‍යාපෘති ඉදිරි කිරීම සඳහා අපි මූලිකවම යොදා ගන්න බලාපොරොත්තු වෙන ආකෘතිය වන්නේ රාජ්‍ය පෞද්ගලික ඒකාබද්ධ ආයෝජනයි. මෙහිදී රජයේ ආයෝජනය ලෙස ඉඩම ලබා දෙන අතර නිවාස ඉදිකිරීම සඳහා අවශ්‍ය කරන මූලික ප්‍රාග්ධන යොදවා ඒ ඉදිකිරීම පෞද්ගලිකාංශයට බාර දෙනවා. මේ ආකෘතිය යටතේ පළමු ව්‍යාපෘතිය ලෙස මේ වන විටත් නිවාස 408කින් සමන්විත මහල් නිවාස ව්‍යාපෘතියක් අපි වැලිසර ආරම්භ කරලා තිබෙනවා. මීට අමතරව පබ්ලික් ප්‍රයිවට් පාර්ට්නර්ෂිප් ව්‍යාපෘති ලෙස කොළඹ, ගම්පහ, නුවර, කුරුණෑගල යන දිස්ත්‍රික්කවල මැදි ආදායම් ලාභී සඳහා නිවාස 5000කට වඩා ඉදිකිරීම අපි 22 වසරේ ආරම්භ කරනවා. During 2020 and 2021, despite COVID pandemic, we were able to complete more than 300 key projects all over the country. We also undertook the development of 100 smaller cities covering every district, and these projects will be completed before March this year. ජනාධිපතිතුමාගේ කතාවේ කෘෂි කර්මාන්තය හා ගොවි ජනතාව ගැන වැඩි අවධානයක් යොමු කරලා තිබුණා. තමයි ඉතාමත් පැහැදිලිව මතක් කර දුන්නා අපි කෘෂි කර්මාන්තය, කර්මාන්ත හා සේවා යන අංශ තුනම දියුණු කළ යුතු බව. මේ බව අපේ ප්‍රතිපත්ති ප්‍රකාශයේත් පැහැදිලිවම සඳහන් කර තිබුණා. If we compare Sri Lanka with many other Asian countries which have moved forward with better success, industrialization is an area where we have not been able to make much progress. When the open economy was introduced to Sri Lanka in 1977, the contribution of our manufacturing sector to GDP was around 22%. Today, it has come down to 16%. If we compare this with other strong economies in Asia, we can see the difference. Singapore's manufacturing sector contribution to GDP is around 22%. In Malaysia, it is around 22%. Thailand, 25%. China, 26%. And Taiwan, 37%. So it is very clear when you look at the global experiences where we have missed out. When you look at these countries which have developed, they all have very strong industrial base. And they have been successful in reducing trade deficit and current account deficits, two problems that we are currently struggling with. Actually, there's nothing to prevent us from being a successful manufacturing country. Sri Lanka is already producing some of the best global brands in several industries, particularly in the high-end apparel products
products, we are considered one of the best in the world. If apparel industry can achieve world class in manufacturing, then other industries should also be able to do the same. We have repeatedly pointed out that our manufacturing industry should focus on value creation rather than trying to compete on cheap labor. Recently, an American investor was talking to me about the design capabilities of Sri Lankan electronic manufacturing companies. He showed me an electronic chip designed by a company in Birgama zone and said that he couldn't find a company even in India who could develop a product like that within a very short period of time. I was surprised. I didn't know that we have companies with such capabilities in Sri Lanka. So why can't we encourage such companies to expand? අපේ ප්‍රතිපත්ති ප්‍රකාශයේ සඳහන් වෙච්ච තවත් වැදගත් සංකල්පයක් තමයි ඵලදායී පුරවැසියෙකුගේ අවශ්‍යතාව. සංවර්ධනය ගැන කතා කරන විට මානව සම්පත අපිට ඉතාමත්ම වැදගත් වෙනවා. අපි දන්නවා අපේ රටේ බොහෝ පාසල්වල තවම අවශ්‍ය කරන අවම යටිතල පහසුකම්වත් නැහැ. ගම්බද පාසල්වල බොහෝ විට උගන්වන්නේ කලා විෂයන් පමණයි. මේකට ප්‍රධාන හේතුව තමයි තාක්ෂණ විෂයන් උගන්වන්නට විශේෂයෙන්ම ඉංග්‍රීසි වගේ විෂයන් උගන්වන්නට ගුරුවරු නැතිකම. රජයේ සෑම දරුවෙක්ම තාක්ෂණ අධ්‍යාපනය සහ ඉංග්‍රීසි අධ්‍යාපනය ලබා ගන්නවා කියලා ප්‍රතිපත්තියක් වශයෙන් අපි කියන කාලයක මේ පාසල්වල ඉගෙන ගන්න දරුවන්ට යනුව විශාල අසාධාරණයක් වෙනවා. ඉතින් අපි කොහොමද මේකට විසඳුම් හොයන්නේ? මේ සඳහා අපි නිර්මාණශීලී විසඳුම් හොයන්නට ඕනේ. මේ සඳහා මට පොඩි උදාහරණයක් කියන්න පුළුවන් මුල්ලාසනාරුඩ මන්ත්‍රීතුමනි. මිට වසර 30කට පමණ පෙර අප්‍රිකානු මහද්වීපය තුල බොහෝ ප්‍රදේශවලට දුරකථන තිබුණේ නැහැ. ඒ රටවල තිබුණු ආර්ථික දුෂ්කරතා හා ඒ රටවල විශාලත්වය නිසා මේ ප්‍රදේශ යා කරමින් විදුලි සංදේශ රැහැ නැදීම දශක ගණනාවකින්වත් කරන්න බැරි දෙයක් තිබුණා. ස්ථාවර දුරකථන ලෑන්ඩ්ලයින් තිබුණේ ජනගහනයෙන් 100%කටත් වඩා අඩු ප්‍රමාණයකටයි. නමුත් ජංගම දුරකථන තාක්ෂණය ලොව පුරා ප්‍රචලිත වෙනකොට පසුගිය දශක 3 තිස්සේ මේ ගැටලුවට විසඳුමක් ලැබෙන්න පටන් ගත්තා. සතමුන් දහස් ගණනක් දිගට රැහන් නදිනේ නැතුව තනින් තන සම්ප්‍රේෂණ කුළුණු පිහිටීම මගින් ජංගම දුරකථන භාවිතය වේගෙන් ව්‍යාප්ත වුණා. 90 දශකයේ මුල් කාලේ ස්ථාවර දුරකථනයක් 60වත් දැකලා තිබුණ නැති අප්‍රිකාවේ ප්‍රදේශවල ජනතාවද ජංගම දුරකථන ග්‍රාහකයන් බවට පත් වෙලා තියෙනවා. 20 වෙන විට අප්‍රිකාවේ ජංගම දුරකථන භාවිතයේ ජනගහනය 75%කට ආසන්න ප්‍රමාණයට වැඩි වෙලා තිබුණා. ග්‍රාහකයන් ප්‍රමාණය වේගෙන් වැඩි වෙනවා. මේක නව තාක්ෂණය නිසා වෙච්ච එක්තරා විප්ලවයක්. මෙන්න මේක අපිට ලංකාව තුල කරන්න පුළුවන් අධ්‍යාපන සම්බන්ධයෙන්. සෑම පාසලකටම අන්තර්ජාල පාසුකම් ලබා දීමේ රජයේ ප්‍රතිපත්ති තිබුණොත් අපි බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ කාරණේ. තාක්ෂණ විෂයන් ඉගෙනීම සඳහා ඉංග්‍රීසි වැනි විෂයන් ඉගෙනීම සඳහා පාසල්වල ගුරුවරුන්ගේට හොඳම විසඳුම වන්නේ දුරස්ථ අධ්‍යාපනයේ බව අපි වටහාගෙන තියෙනවා. මේක අද සංකල්පයට එහා ගිය යථාර්ථය බවට පත් වෙමින් තිබෙනවා. 2024 වන විට රට පුරා සියලු පාසල්වලට අන්තර්ජාතික පහසුකම් ලබා දීමේ රජයේ ඉලක්කය ලබාගෙන තිබෙන්නේ අන්නේ කාරණා නිසා මේක ගුරුහිඟේට ඉතාමත්ම හොඳ පිළියමක් වෙනවා. ඒ වගේම වර්තමාන රජය විසින් නිදහසෙන් පසු මෙතෙක් 379ක්ව පැවති ජාතික පාසල් ප්‍රමාණය 1000ක් දක්වා වැඩි කරන්න ගත තීන්දුවක් ඉතාමත්ම කාලෝචිතයි. මේ අදහස සෞභාග්‍ය දක්ව ප්‍රතිපත්ති ප්‍රකාශය ඇතුළත් කිරීමට විශේෂ උනන්දුවක් අරගෙන කටයුතු කරපු කෙනෙක් වශයෙන් රජය තම පළමු වසර තුලම ඒ ක්‍රියාත්මක කිරීම ගැන මම ඉතාමත්ම ස්තුතිවන්ත වෙනවා. අතර මම නියෝජනය කරන ගම්පහ දිස්ත්‍රික්කයේ පාසල් 70ක්ම ජාතික පාසල් කිරීමට තෝරාගෙන තියෙන ගැන මම විශේෂයෙන්ම අධ්‍යාපන අමාත්‍යාංශයට ස්තුතිවන්ත වෙනවා. ගරු මුලාසනාරුඩ මන්ත්‍රීතුමනි මගේ කාලයේ අවසන් නමුත් බොහෝ දේවල් කියන්න තියෙන නිසා මම කතාව ඉදිරි කොටස සම්පූර්ණ කිරීම සඳහා හැන්සක් ගත කරලා සිල්ලා සිටිනවා.